Welcome to Ipal channel. උසාවි නියෝග නැතුව ඉදිරියට සෙල් කරන්න 99.9ක් මේකෙන් බේරෙන්න පුළුවන්. මේක රිස්ක් එක නැතුව කරන්න පුළුවන්. You control your selling future. ඔයා ඔයාගේ selling future එක control කරගන්න ඕන. එහෙනම් කරන්න මොකක්ද තියෙන්නේ? බොහොම simple steps ටිකක් තියෙන්නේ. මම already එක කියලා තියෙනවා. right? එතකොට මේක ආවට පස්සේ තමයි කෙනෙක්ට ඇත්තටම මේ ගැන අපහසුතාවයක් එන්නේ. එතකන් වටේ ඉන්න කටේ රස වින්දනයක් කරන්නේ. ආනෝ කෙනෙකුට මොන කෙනෙකුට රස වින්දනය. එතකොට මේ සම්බන්ධව මම පෝස්ට් ලියලා තියෙනවා. මම 2019 ඉඳගෙන වීඩියෝස් කරලා තියෙනවා වෙනම ප්ලේලිස්ට් එකක කොච්චර මේවා තියෙනවද කියලා. හැබැයි කවුරුත් ඒවා රිෆර් කරන්නේ නැහැ. රිෆර් කරන්නේ නැතුව ගිහිල්ලා මේවා මේ වුණාම එහෙට මෙහෙට දුවනවා ගිනි අරගෙන රයිට් කොණ්ඩේ ගිනි අරගෙන මොකද කරන්න හැබැයි අවයර්නස් එක බිල් කරගෙන තිබ්බන හරියට අප්‍රෝච් කරලා තිබ්බන මේවට ප්‍රශ්න නැහැ මම මූණ දීලා තියෙනවා මේ උසාවි නියෝග වලට ඒවට සෙටල්මන්ට්ස් ආවෙලා තියෙනවා ඒවට උපදෙස් දීලා තියෙනවා මේ හැමදේම කරලා තියෙනවා එතකොට ඔයත් මේකෙන් ලොකු දැනුමක් අරගෙන ඒව නොකර ඉන්න ගිහිල්ලා බලන්න මේවා ගැන අවුරුදු දෙකකට කලින් කියලා තියෙනවා මේවා ෆලෝ කරන්නේ නැතුව අපරාධය වාගේ සෙලිං නැති කරගන්නත් එපා ඊට පමතරව වැඩිකාරයෙක් වෙන්නත් එපා මේකේ මම පොඩි දෙයක් කියන්නම් USA වල වැඩිකාරයෙක් වෙනවා නම් ඔයාලට සෙටල්මන්ට් එකකට යන්න නැත්නම් you cannot go to USA in any near future කවදාකවත් යන්න බැරි වෙයි සෙටල්මන්ට් එකට යන්න වෙයි සෙටල්මන්ට් එක කරේ නැහැ කියන්නේ ලංකාවේ නම් අපි තියන්නේ පෙනී හිටින්නේ කොම්ම පෙනී හිටිනද වරන්තිනකුත් කරන අන්නේ වගේ තමයි ඉතින් ඒ වගේ තියෙයි මම දන්නේ කොච්චර දුරට ඒක මේකෙද්ද කියලා හැබැයි ඇමරිකා එක්සත් ජනපදයේ වැඩිකාරයෙක් නම් ඔයාට හෙට යනකොට අපස්ථාවකට මුහුණ දෙන්න වෙයි. අන්න ඒව ඔළුවේ තියාගන්න අපි දන්නේ නැහැ අපේ ෆියුචර් කොහොම ඩිසයිඩ් වෙනවද කියලා. ඉතින් සේෆ් සයිඩ් එකේ ඉන්න. මේවා ගැන එක හැම වෙලෙම කියන්නේ කරලා තියෙන දේවල් බලන්න නැතුව අන්තිමේට තමන්ම වලේ වැටෙන්න එපා. වෙන කෙනෙක් කිව්ව පළියට හැම අයිටම් එකම දාන්න යන්නත් එපා. හොයලා බලන්න. ඒ ගැන තියෙන හැමදේම මේ channel එකේ තියෙනවා. ඒව වටිනාකම ඕගොල්ලෝම තේරුම් ගන්න. right. 1. Get to know the seller. මගේ කියලා තියෙන සෙලර් අප්‍රෝච් කරා මම ඒ වගේ නෙමෙයි කියන්නේ ඒකට වෙනම වීඩියෝ එකක් තියෙනවා අලි සෙලර් කෙනෙක් අල්ලගන්න කොහොමද කියලා ඒව බලන්න එතකොට සෙලර් අනිවාර්යයෙන්ම මේ රීච් කරන්න හැම එකටම එතකොට ඔයාලට පුළුවන් මේ උසාවි නියෝග කියන එක නැති කරගන්න. ඔයා සෙලර් කතා කරන සෙලර් කියන රයිට් මොකද්ද කරන්න ඕන මොනවද සමහරවිට සෙලර් කියන්නේ කියන ඒවා ඩවුට්ෆුල් නම් ඔයා මේව කරන්න you do your research right ඉස්සර වගේ නෙමෙයි දැන් Payoneer එකත් එක්ක යනකොට අපිට මැනේජ්මන්ට් එක යනකොට උසාවි නියෝග ආවොත් බෙහෙරෙන්න අමාරුයි right එතකොට ඒක නිසා හැම වෙලෙම item එකක් දාන්න කලින් බලන්න මොකක්ද කියලා. item දාන්න කලින් ඔයාලට බලන්න හැකියාව නැත්නම් ගිහිල්ලා මේකේ තියෙනවා item do not less කියලා playlist එකක්. ඒ playlist එක බලන්න. ඒකේ තියෙනවා item. කෝටෝ මේ උසාවි නියෝග ගැන වෙනම තියෙනවා. ඒ ගැන බලන්න. ඉතින් මේ හැම දෙයක්ම අත ළඟ තියෙද්දි එකක්වත් බලන්න නැතුව කම්මැලි කමේ ඉඳලා මුකුත්ම ඔයාලට කරන්න නැතුව අන්තිමට Tamanටම තමයි ඇඟිල්ල දික් කරගන්න වෙන්නේ. 2 know your limits. limits ගැන දැනගන්න. limits කියන්නේ ඔයාට කොච්චර දුරට මේක සෙල් කරන්න පුළුවන්ද මොනවාද කරන්න ඕන අනුමැති ගන්න ඕනද මොනවාද verbal එකක්ද virtual මේ verbal අනුමැතියද written අනුමැතියද මේ හැම එකක් ගැනම හොයන්න. ඒ හොයලා කරනවා නම් තමන් ගාව තියෙනවා නම් කිසිම වෙලාවක බය වෙන්න දෙයක් නැහැ. ඕඩර් එකක් ආවත් කියන්න පුළුවන්. මෙන්න මේක මට දීලා තියෙනවා. withdraw කරගන්න. එහෙම තියෙනවා නම් එන්නෙත් නැහැ මොකද සෙලර් දන්නවා. right මෙතන වැරද්ද වෙන්නේ වැඩිපුරම replica වලට කරනවා නම් replica පස්සේ යනවා නම් තමයි මේකට අහු වෙන්නේ. ඉතින් Taman දැනගන්න තමන්ගේ limit එක ඒක seller ගෙන් උත්සාහ ගන්න. එතකොට Tamanට පුළුවන් වෙයි. මෙතනින් ගොඩක් දුරට එහාට ගිහිල්ලා Taman හරියට මේක risk free list කරන්න sell කරන්න. නැත්තම් වෙන්නේ උසාවි නියෝගනකම් ඇඟිලි ගැනගෙන ඉන්නවා වගේ තමයි වෙන්නේ. never neglect. මේවා එකක්වත් neglect කරන්න එපා. මේවා වැඩක් නැහැ කියලා අතාරින්න යන්න එපා. මේවා තමයි වැඩක් තියෙන දේවල්. item research මේ හැම එකක්ම කරනවා සල්ලි ගෙවලා ඉගෙනගෙන නැත්නම් මහන්සි වෙලා ඉගෙන මේ ඔක්කොම තනියෙන් ඉගෙනගෙන හැම එකම මේව කරලා අන්තිමට මෙතෙන්ට ගියාට පස්සේ හැමදේම නැති වෙයි. බිලංගුත් වැටෙන්නේ පුළුවන්. මොකද මේ අපිට ගෙවා ගන්න බැරි වෙන අවස්ථා අපි දන්නේ ඉස්සරහට කොහොම ඉවෝල්ව් වෙයිද කියලා. ඉතින් නීරසයි රෙප්ලිකා කරන කට්ටිය කොහොමද අත නීරස වෙයි? අහන් ඉන්නකොට මොකද බිස්නස් පෙන්වන්න බෑනේ ස්ක්‍රීන්ෂොට් දාන්න බෑනේ ඒක නැතුව. ඉතින් ඒක නිසා ටිකක් නීරස වෙයි. හැබැයි ඒක තමයි තිත්ත ඇත්ත. කරන්න යන කට්ටිය මේ ගැන අනිවාර්යයෙන්ම අවධානයෙන් ඉන්න. අලුත් කට්ටිය අලුතෙන් පටන් ගන්න අවධානයෙන් ඉන්න. ඉතින් මල් යහන බල් සුරංගන කතාවට රැවටෙන්න එපා. රෝද හතර වල් පෙන්නනට රැවටෙන්න එපා. ඉතින් Taman දැනගන්න ඕන
මොකද්ද කරන්න කියලා. මේක කරන්න යන කට්ටිය පොඩි ළමයි නෙමෙයි. අවුරුදු 18කවත් සම්පූර්ණ වෙච්ච කට්ටිය කියලා හිතමුකෝ. ඉතින් සාමාන්‍යයෙන් දැනුමක් තියන අය. ඊට අමතරව වෘත්තිමය අතින් ටිකක් ඉහළට ගිය කට්ටියත් කරනවා. ඒ කට්ටියත් මේ කියලා රෙප්ලිකා දානවා. ඉතින් මේක එතකොට හිතා ගන්න පුළුවන් කොච්චර බ්‍රේන් වොෂ් එකක් වෙනවද කියලා. ඉතින් කෙනෙක්ට බිස්නස් එකක් ඕන විදිහට කරන්න පුළුවන්. ඒක කෙනෙක්ගේ ටැලන්ට් එක. හැම කෙනෙක් බලන්නේ Taman දියුණුව. ඉතින් එහෙම නෙමෙයි. අපි දියුණු වෙන ගමන් තව කෙනෙක් කොහොමද එයාව දියුණු කරන්න, එයාව වැරදි වැඩකට පොළඹවනවද කියන එක අපි දැනගන්න ඕන. ඉතින් මේකෙදි අපිට නවත්තන්න බැරි වෙයි හැම දෙයක්ම. හැබැයි මේ වීඩියෝ සීරීස් එකෙන් බලලා පටන් ගත්ත දවසේ ඉඳන් ගොඩක් කට්ටිය හරි පාරට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක බලලත් කෙනෙක්ට හරි පාරට ගන්න හැකියාව ලැබුණොත් ඒක මම කරන යුතුයකමක් හිටියද මම කියන්නම්. මොකද වගකීමක යුතුයකම දෙකම කියමු. මොකද තව කෙනෙක්ක වැරදි කාර්යයක් වෙන එකකින් වළක්වා ගැනීම. ඉතින් never neglect අනිවාර්යයෙන්ම මේ ටික ફોකස් වෙන්න. You may face with fines. ඔයාට අනිවාර්යයෙන්ම දඬුවම් එක තමයි මුහුණ දෙන්න වෙන්නේ. අර මම කලින් කිව්වා වගේ ඇමරිකාවෙන් මේක වුණොත් කවදාකවත් ඇමරිකාවට යන්න නිකන් හිතන්න ඔයාට in future මොනවා හරි වෙලා green card එකට apply කරලා green card lottery එක ඇදුණා කියලා. How you will go? ඔය කොහොමද යන්නේ? ඔයාට යන්න වෙන්නේ නැහැ. ඔයාට මෙහි embassy through මේ visa එක apply කරනකොටම ඔයාව red alert එකක් එයි. මොකද ඔයාගේ නමට තියෙනවනේ. දැන් ඔයා වෙන කෙනෙක්ගේ නමට හදලා දෙනවනම් ප්‍රශ්නයක් නැහැ. හැබැයි මේ පුද්ගලයාට යන්නත් බෑ. මොකද රියල් නමකට හදන නිසා. ඉතින් ඔය දේවල් ගැන හිතන්න. මේ සෙල්ලමට මේව දාලා සෙල්ලම් කරන වගේ කරන දේවල් නෙමෙයි මේ සෙලින් කියන්නේ. අපි ග්ලෝබලි විවෘත වෙන දේවල්. එතකොට ඉදිරියට දැන් ඉස්සර බලනකොට රටවල් අතර කොච්චර ඩිස්ටන්ස් තිබ්බද? දැන් ඊට පස්සේ 2002 3 4 වෙනකොට ග්ලෝබල් විලේජ් කියන සංකල්පය ආවා. දැන් ග්ලෝබල් විලේජ් නෙමෙයි නෙක්ස්ට් ඩෝර් මේ නේබර් වගේ තමයි පිටරට ඉන්න කට්ටිය. අපි ලැප්ටොප් එකේ ඉඳලා ඉස්සරහ වාඩිගෙන කතා කරන්නේ එහා පැත්තේ ලෝකේ ඉන්න කෙනෙක්ට. එයා නෙක්ස්ට් ඩෝර් නැත්තම් එහා පැත්තේ ඉන්න කෙනා වගේ. ඉතින් මේ වගේ තැනකට ඇවිල්ලා තියෙනකොට අපිට කොච්චර මේ දැන් කොරෝනා ටික අමතක කරොත් කොච්චර අපිට ට්‍රැවල් කරන්න වේද ඉදිරියට. රයිට් අපි දන්නේ මේ සාමාන්‍ය වැඩ කරන කෙනෙක් රයිට් මෙයා eBay dropshipping පටන් අරගෙන මේව කළා මොන හරි වැරදිලා නවත්තනවා. ඊට පස්සේ එයා වෙන ශිෂ්ට්‍රෙන් ගිහට යනවා. කවදා හරි දවසක රටකට යන්න උනොත් මේ දෙයට මුහුණ දෙන්න වෙනවා. ඉතින් ඒ ගැන හිතන්න තමන්ගේ ෆියුචර් ගැන හිතන්න. වැරදි වැඩ නොකරන තරමටනේ මේ අපිට තියෙන be genuine වෙන්නේ කියන්නේ ඒකයි. right එතකොට දැන් මේ වගේ දේවල් කරන්න කලින් දෙපාර තුන් පාර හතර පාර පස් පාර හිතන්න. දැන් ගොඩක් කට්ටිය මම දන්නවා මේකේ ඊපැල් එකේ තියෙන content අරගෙන classes කරනවා. classes කරලා මේව කරන. ඉතින් ඊගොල්ලන්ට තියෙන්නේ මේ දේ බෙදන්න. කිසි ගැටලුවක් නැහැ මේකේ content අරගෙන class කරලා ඒගොල්ලෝ මුදෙන්නේ කිසිම ගැටලුවක් නැහැ. හැබැයි හරි දේ එළියට දෙන්න ඕන. එතකොට තමයි අපිට හැකි වෙන්නේ තව පරපුරක් හරි මාර්ගයට ගන්න. නැත්නම් අපි බොරු කී මේක කියලා ස්ක්‍රීන්ෂොට් පෙන්න මේව කරොත් ඒගොල්ලොත් යන්නේ ඒකේ. හැබැයි ඉදිරි ගැන හිතන්නේ නැහැ. ගොඩක් යන් මේ ක්‍රවුඩ් එකනේ මේකට ඇට්‍රැක්ට් වෙන්නේ. අනිත් මේ අල්ලගන්නත් ලේසි ඒගොල්ලන් වනේ. ඉතින් හිතන්න ඒ දේ Tamanටත් හැදුවේ මේ වුණොත් මොකද කරන්නේ? අවුරුදු 18ක ඉන්න කෙනෙක් කවදාකවත් හිතුවොත් මට ඇමරිකාවට යන්න ඕන වෙන්නේ නැහැ කියලා. අපි දන්නේ ඉදිරියට ලෝක මොන විදියට මේ වේද Tamanට කොච්චර opportunity open වේද කියලා. ඒ කියන්නේ දෙපාරක් තුන් පාරක් නෙමෙයි 100 පාරක්වත් හිතන්න. Be responsible, know the risk. වගකීමෙන් වැඩ කරන්න ඔයාගේ අවදානම් ගැන දැනගන්න. right හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඇත්තරම මේ දෙක කියන කතිකාවතක් යන නිසා තමයි මේ වගේ වීඩියෝ එකක් අතර කරන්න හිතුවේ. වටිනාකම තියෙන්නේ මට දුන්නා මට තිබෙන අත්දැකීම් ටික මම බෙදා ගන්න එක. ඉතින් ඒක කෙනෙක්ට ගොඩක් වටිනවා මේව කරන්න කියලා. හැබැයි ගොඩක් කට්ටිය මේක ෆ්‍රී විදියට මගෙන් ඉන්ෆර්මේෂන් ඉල්ලුවම මට දී ගන්න බැරි අවස්ථා ඇති වෙලා තියෙනවා. මේ කියන්නේ මේ උසාවි නියෝගයට මුහුණ දුන්නත් ඒකට තියෙන ඉන්ෆර්මේෂන් එක දී ගන්න බැලලා තියෙනවා මගේ කාර්ය බහුලත්වයත් එක්ක. එතකොට කතා කරන්න බෑ කියන කට්ටියට වෙනම සර්විස් එකක් විදියට මම දාලා තියෙනවා මගේ වෙබ්සයිට් එකේ කෝටෝඩ වලට කන්සල්ටන්සි එකක්. මම මෙතන මේ මාකට් කරන එක නෙමෙයි කියන කලින් වීඩියෝ එකත් කිව්වා කෙනෙක්ට බලන්න පුළුවන් කියලා. හැබැයි කවුරුත් ඒකයි කියන්නේ the people take it for granted. හැබැයි ඒක පොඩි මුදලක් ගෙවලා හරි ඒ සර්විස් එක ගන්න කැමති වෙන්නේ නැහැ. ඉතින් එතනින්ම මට තේරෙන්න ඕන කවට වුණත් තේරෙන්න ඕන තමන්ට හැමදේම නොමිලේ ලැබෙන්නවා නම් මේ වගේ දේවල් ඒ කියන්නේ මේ බෑරෑරුම් දේවල් ඒවට වෙනම කාලයක් වැය කරලා ඒවට රෙස්පොන්ඩ් කරන විදි තියෙනවා ඒවට මේ සූදානම් වෙලා කරනවා නම් ඒවට හරි විදිහකට සූදානම්ින් කරන්නත් ඕන. ඉතින් පොඩි අයිඩියා එකක් දුන්නේ මගේ සර්විස් එක විකුණන්න නෙමෙයි තමන් තනියෙන් කරන්න උනත් හරියට මේ දේ කරන්න. එතකොට තමයි ඕකෙන් කොට යන්න පුළුවන් වෙන්නේ සෙටල්මන්ට් එකට එන්න හරි.
right පොඩි දෙයක් කිව්වේ පොඩි කාලයක් අරගෙන paid service එක ගැන කිව්වට සමා වෙන්න හැබැයි ඒක මම කිය යුතු දෙයක් තිබ්බ නිසා තමයි කිව්වේ right good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එක PayPal hub එකත් subscribe කරන්න යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා දැනුම් වලින් ඉදිරියට යන අපේ channel and all the very best bring more to Sri Lanka happy selling